අදත් මගේ YouTube channel වල හැම දෙනෙක්ම ආයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් මම යසිරු ඩිල්ෂාන්. ඉතින් අද අපි මේ වීඩියෝ එක කතා කරන්නේ අවුරුදු 18ට අඩු කට්ටියට ලංකාව ඇතුළතදී හදන්න පුළුවන් teen accounts ගැන. ඉතින් පෞද්ගලිකව ගත්තොත් මට අවුරුදු 14දී 15දී වගේ තිබ්බ ලොකුම ප්‍රශ්නයක් තමයි මම ග්‍රැෆික් ඩිසයින් කරන්න පටන් ගත්තා. ඉතින් ඒ ප්‍රශ්නයක් නේ නැතනකෝ. ඉතින් අන්න ඒකින්ද මට සිද්ධ වුණා මගේ පේමන්ට්ස් මට ගන්න පුළුවන් විදිහට ක්‍රමයක්. ඉතින් මම අඳුරන කට්ටියගේ ඩිසයින් වගේම Facebook එක ආරහත් විවිධ කට්ටියගේ ඩිසයින් කරනවා. ඉතින් මේ කට්ටියගේ ඩිසයින් කරපුවම මේ පේමන්ට් එක ගන්න පුළුවන් විදිහට මට account එකක් තිබ්බේ නැහැ. ඉතින් අන්න ඒක මට සෑහෙන ලොකු ප්‍රශ්නයක් වුණා. ඉතින් මෙන්න මේකට මම තනියම හොයාගත්ත විසඳුම් කිහිපයක් තිබ්බා. ඉතින් ඒ වගේ මම මේ දැන් වෙද්දිත් හැම බැංකුවකටම ගිහිල්ලා ඊළඟ අතර ඊමේල් කරලා මම හොයාගත්තේ. ඉතින් මට සරලවම ඕනි කරලා තිබ්බේ මගේ account withdraw ගන්න, account එකට සල්ලි දාන්න සහ online banking තියෙන මොකක් හරි bank account එකක් තමයි මම හෙව්වේ. ඉතින් 18ට අඩු කට්ටියට මේ වගේ account සෑහෙන limit මොකද ලංකාවේ හැම බැංකුවකම මේ වගේ accounts හදන්න බැරි හින්දා. ඉතින් ඔහොම යද්දි මට මුලින්ම teen account එකක් හදන්න පුළුවන් වෙච්ච බැංක් එක තමයි NSB බැංක් එක. ඉතින් ඒක ගැන වීඩියෝ එකක් මම මගේ channel එකේ කලින් කරලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒක ගිහිල්ලා බලන්න ඒ account එක කොහොමද වැඩ කරන්නේ සහ ඒ account එකට අදාළ application පුරවන්නේ කොහොමද මේ හැම දෙයක් ගැනම ඒ වීඩියෝ එකේ මම කතා කරලා තියෙනවා. ඉතින් ඒ වගේම ඔයාලට මේ bank account එක හරහා online payment කරන්න පුළුවන් වෙනවා. ඉතින් මම මේ කතා කරන හැම bank account එකක්ම කියන්නේ මම අද දවසේ මේ වීඩියෝ එක ඇතුළතදී කතා කරන හැම bank account එකකින්ම ඒ features ටික ඔයාලට ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයා මේ වීඩියෝ එක බලනවා කියන්නේ අනිවාර්යයෙන්ම ගේමක් ගහන්න දගන කොල්ලෙක් කෙල්ලෙක් වෙන්න ඕනි. ඉතින් කෙල්ලෝ නම් මේ වීඩියෝ එක බලනවා කියලා මම හිතන්නේ නැහැ. බලනවා අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. හායි කියලා. මොන හරි ඔන්ලයින් ක්‍රමයකින් එහෙම නැත්නම් ෆිසිකල් බිස්නස් එකකින් ඔය අනිවාර්යෙන් මොකක් හරි ගේමක් ගහන්න දගලනවා වෙන්න ඕනි. ඔයා මේ account එකක් හදන්න දගලනවා කියන්නේ. ඉතින් අනිවාර්යෙන් මම ඔයාගේ වැඩේට සුබ පතනවා සහ මේ වීඩියෝ එක බලන ඔඩියන්ස් එක මට සෑහෙන්න වටිනවා. ඉතින් අනිවාර්යෙන් මම subscribe කරලා තියාගන්න. මොකද ඔයාලගේ කට්ටිය තමයි මේ ලංකාවට ඕනි කරන්නේ. හරි එහෙනම් අපි වීඩියෝ එක පටන් ගමු. ඉතින් මම ඊට දවස් 2කට විතර කලින් ලංකාවේ ප්‍රසිද්ධයි කියන ලංකාවේ පිළිගත්ත හැම බැංකුවකටම වගේ ඊමේල් කළා. ඉතින් ඔයාලගේ තියෙන teen accounts මොනවද සහ මේවායේ විස්තර හැම එකම මට දෙන්න කියලා මම ඊමේල් එකේ සඳහන් කරලා ඇව්වා. ඉතින් ඒකට ආපු reply වලින් තමයි අද මේ වීඩියෝ කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඒ අදාළ බැංකුවක් ඔයා තෝරගෙන ඔයාගේ ළඟ තියෙන බැංකුවක් තෝරගෙන ඒ බැංකුවට ගිහිල්ලා ඔයාලට මේ account එක සාදා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් වැඩි කතාවක් ඕනේ අපි යන් වීඩියෝ එකට. ඉතින් තාමත් channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඉතින් මම කලින් කිව්වා වගේ මේ වීඩියෝ එක බලන audience එකට සෑහෙන වැදගත්. ඒකින්ද අනිවාර්යෙන් subscribe කරන්න. වීඩියෝ එක පටන් ගන්න කලින් like එකකුත් දාන්න අමතක කරන්න එපා. ඒක ගොඩක් වැදගත් වෙයි මගේ වීඩියෝ එක ඉස්සරහට අරන් යන්න. එහෙනම් අපි යන් වීඩියෝ එකට. ඉතින් මම ලංකාවේ පිළිගත් බැංකුව වලට මෙන්න මේ විදිහේ ඊමේල් එකක් දැම්මා. ඔයාලගේ බැංකුවේ තියෙන teen accounts මොනවද සහ ඒවා ඕපන් කරන්න අවශ්‍ය වෙන දේවල් මොනවද කියලා මම ඒ කට්ටියන් ඇහුවා. ඉතින් ඒවට ආපු reply වලින් තමයි මම මෙන්න මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් මේ වීඩියෝ එක 100% ප්‍රැක්ටිකල් නැති වෙන්න පුළුවන්. ඔයා මම මේ කියන දේ අහගෙන ගිහිල්ලා බැංකුවේ ගිහිල්ලා කරන එක පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන්. හැබැයි මම ලොකු ඩිෆරන්ස් එකක් නැති වෙයි. මොකද මම අලුත්ම ඩීටේල්ස් වලින් තමයි මේ වීඩියෝ එක කරන්නේ. මේ වෙබ්සයිට් වල තියෙන. ඉතින් මේ වීඩියෝ එකෙන් මම කතා කරනවා මේ මම හොයාගත්ත ලංකාව ඇතුලේ තියෙන teen accounts හැම එකක් ගැනම මේ වීඩියෝ එකෙන් කතා කරනවා. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එකත් එක්ක. ඉතින් ඔයා බැංකුවට ගියහම ඔයා කියන්න ඕනි ඔයාට ඔයාගේ වාස කියලා කියන්නේ මම මේක කියන්නම් මේ account එකට ගෙන නම් මොකක්ද කියලා. ඉතින් HNB එකේ නම් මේ කට්ටිය ගාව තියෙන්නේ අවුරුදු 13ට වැඩි account. ඉතින් ඔයාට බැංකුවට ගිහිල්ලා අහන්න පුළුවන් අවුරුදු 18ට අඩු කට්ටියට හදන්න පුළුවන් account මොනවද කියලා. ඉතින් අන්න ඒ විදිහට අහලා ඔයාට පුළුවන් ඒ අදාළ ෆෝම්ස් ටික ෆිල් කරලා ඒ කට්ටියට දීලා මේ account එක හදන්න. ඉතින් ඒ කට්ටියකින් සේරම ගයිඩ් එක ඔයාට ගන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට තියෙන ඕනේ කොන්ෆිඩන්ස් එක බැංකුවකට ගිහිල්ලා ඒ අදාළ නිලධාරීන්ට කතා කරන්න පුළුවන් ඒ හැකියාවට තියෙන්න ඕනේ. ඉතින් ඒක අනිවාර්යයෙන්ම ඔයාට හදා ගන්නත් ඕනේ. මොකද ඉස්සරහට නැත්තම් අපිට ගේමක් ගහ ගන්න බැරි වෙනවා. මොකද ඉතින් ඔයා දැනටත් මේ account එක හදන්න ඔයා මොකක් හරි ගේමක් ගහන්න ඉන්න එහෙම නැත්තම් ගහන ගමන් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් මේම කෙනෙක්ට අනිවාර්යයෙන්ම බැංකුවත් එක්ක ලොකු ගනුදෙනු කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ හැකියාව පොඩි කාලේ ඉඳන්ම හදා ගන්න ඕනේ. ඉතින් ඉස්කෝලේ එකත් ඒ වගේ අත්‍යවශ්‍ය බේසික් දැනුම කියලා දෙන්නේ නැහැ. මනි මැනේජ්මන්ට් වගේ දෙයක් ගත්තාම ඉතින් ඔයාට සිද්ධ වෙනවා මේ දේවල් තනියම ඉගෙන ගන්න. හරි ඉතින් මුලින්ම අපි කතා කරන්න යන්නේ NSB Neo කියන account එක ගැන. ඉතින් මම අද කතා කරන හැම account ජාතියකින්ම මම recommend කරන්නේ මෙන්න මේ NSB Neo කියන account එක. මේක හදන්න පුළුවන් නම් සෑහෙන්න හොඳයි. මොකද මම
මම මේ NSB Neo account එක open කළේ කහවත්ත branch එකේ. ඒ branch එකේ තියෙන හොඳ කමක් දන්නේ නැහැ. මේ account එක හදනකොට මගෙන් කිසිම අනවශ්‍ය ප්‍රශ්නයක් ඇහුවේ නැහැ. කට්ටිය කෙලින්ම මට කිව්වා මෙන්න මේ වගේ account එකක් තියෙනවා. ඔයාලට මෙන්න මේ facilities ටික බලා ගන්න පුළුවන් මේකේ. ඉතින් අන්න ඒ වගේ account එකට අදාළ විස්තර ටික එයාලා මට කෙලින්ම කිව්වා. ඉතින් account එක අරගෙන අපි කරන්න මොනවද නම් ප්‍රශ්න එහෙම මොකුත් අහන්න ගියේ නැහැ. කෙලින්ම මට forms ටික දීලා account එක ලස්සනට හදාගත්තා. ඉතින් ඔයාට NSB Neo account එකක් හදන්න නම් ඔයාගාව minimum deposit එක රුපියල් 1000ක් වෙන්න ඕනි. ඉතින් ඔයා NSB Neo account එකක් හදන්න නම් ඔයා අවුරුදු 13ත් 19ත් අතර වෙන්න ඕනේ. ඉතින් අවුරුදු 13ත් 16ත් අතර කට්ටියට NSB Neo කියන account එක තියෙනවා. ඒකේ withdraw limit එක දවසකට රුපියල් 2000ක් තමයි withdraw කරන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම Neo Plus කියන account එක තියෙනවා අවුරුදු 16ත් 19ත් අතර කට්ටියකට. ඒකේ withdraw limit එක දවසකට රුපියල් ලක්ෂයක් විතර බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා මේකේ account එක open කරද්දී දාන්න පුළුවන් minimum deposit එක විදියට රුපියල් 1000ක් මෙතන තියෙනවා. ඉතින් ඔයා මේ රුපියල් 1000 දාපුවන් පස්සේ ඔයාට මේ 1000ව ගන්න හම්බෙන්නේ account එක close කරන දවසට. ඉතින් ඒකින් දා අනිවාර්යයෙන්ම රුපියල් 1000ට වැඩි ගාණක් ඔයාගේ account එකේ දානවට පාවිච්චි කරන්නත් යම්කිසි ගාණක් තියාගෙන. ඉතින් ඔයාට ATM card එකක් දෙනවා කියලා මෙතන කියනවා. ඒ වගේම ඉතින් මෙතන කියනවා ඔයාට debit card එකක් හම්බ වෙනවා කියලා. ඒ වගේම මේ debit card එක is not activated for international payments by default කියලා තියෙනවා. කියන්නේ ඔයා මේ කාඩ් එක ගත්ත ගමන් ඔයාට මේකෙන් eBay AliExpress වගේ වෙබ්සයිට් වලින් item buy කිරීමේ හැකියාව නැහැ. ඒ හැකියාව හදාගන්න නම් ඔයාට මෙතන e-commerce application එකක් fill කරලා ඒක branch එකට බාර දෙන්න ඕනේ. ඒ වගේම මෙයාලගේ SMS alert service එක active කරලා තියාගන්න ඕනේ. ඉතින් මේ දෙක කරනකොට forms දෙකක් දෙයි fill කරන්න. ඒ දෙක fill කරාට පස්සේ ඔයාට මෙන්න මේ facility එක බලා ගන්න හම්බ වෙනවා. ඉතින් අන්න ඒ විදිහට තමයි මේ NSB Neo account එක ගැන තියෙන්නේ. ඉතින් මෙයාලා link එකක් දීලා තියෙනවා මට. මෙයාලගේ website එකට යන්න. ඉතින් ඒකෙත් තියෙන්නේ ඒ details ටිකම වගේ තමයි. ඉතින් ඔයාලට පොඩ්ඩක් කියවලා බලන්න පුළුවන්. free online banking facility එකක් හම්බ වෙනවා NSB Pay කියන app එක හරහා. ඒ වගේම free SMS alert service එකක් හම්බ වෙනවා. මම අනිත් බැංකු වල දැකපු නැති හොඳ SMS alert service එකක් තමයි මේක තියෙන්නේ free. ඉතින් ඔයාලට තාම මොනවද ප්‍රශ්න තියෙනවා මෙන්න මේ number එකට call කරලා දැනගන්න පුළුවන්. ඉතින් NSB Neo account එක ගැන අන්න ඒක තමයි මට කියන්න තියෙන්නේ. ඉතින් මම HNB බැංකුවටත් මෙන්න මේ විදිහේ email එකක් දැම්මා. ඒ කට්ටියත් මට ටිකක් ලොකු email එකක් කියලා තියෙනවා. ඉතින් මම සෑහෙන්න මහන්සි වෙලා මේ සේරම ටික කියවගෙන ගිහිල්ලා ඉතින් අන්තිමට withdraw කියන තැන බලපුවාම මෙන්න මෙහෙම එකක් තියෙනවා. ඉතින් මට ඇත්තනම එපා වුණා මේ කියවගෙන ගිහිල්ලා මේ ඉතින් මේක මෙයාලා මුලින්ම දාලා තිබ්බනම් ලේසි මට ඒකට කියවන්න දුන්නත් තිබ්බනේ. අපරාධයි. කොහොම හරි මේ කට්ටිය මේකේ withdraw ගන්න දෙන්නේ අවුරුදු 18න් පස්සේ කියලා තියෙනවා. ඉතින් සම්පත් බැංක් එක ගත්තොත් මේකේ තියෙනවා X-set කියලා account එකක්. ඉතින් මේක අවුරුදු 14කට වැඩි කට්ටියට open කරන්න පුළුවන් account එකක්. ඉතින් මගේ යාළුවෙක් හිටියා අවුරුදු 14 දීම මේ account එකක් open කළා. එයා ඒකෙන් සෑහෙන වැඩ තොගයක් ගත්තා. drop shipping වගේ දේවල් කරා එයා. ඉතින් මෙන්න මේ account එක වට හදාගන්න පුළුවන්. ඉතින් මම කලින් කිව්වා වගේ දේවල් ටිකක් තමයි මේකට ඕනි වෙන්නේ. ඉතින් මේකේ minimum deposit එක රුපියල් 500ක් විතර බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේම online banking තියෙනවා. මෙතන Visa Pay Wave ඒ කියන්නේ NFC enabled debit card එකක් මෙතන ඔයාලට බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේම ඔයා මේකෙන් කරන වැඩ ටික SMS එකක් විදිහට parents ලට යනවා කියලා තියෙනවා. ඒ වගේම ඔන්න ඔයගේ දේවල් ටිකක් තියෙනවා. ඉතින් ඔයාලට හොඳ interest rate එකක් දීලා තියෙනවා කියලා කියනවා. ඉතින් ඔයාලට මේකත් ගිහිල්ලා හදාගන්න පුළුවන්. හරි ඉතින් මෙතනින් කියලා තියෙනවා මෙයාලා ඔයාලට තනියෙන් account එක maintain කරන්න පුළුවන් කියලා තියෙනවා. ඒ වගේම account open කරන්න පුළුවන් ඔයාටම open කරන්න පුළුවන් කියලා තියෙනවා. හැබැයි මම හිතන්නේ identity එක නැත්තම් ඔයාටම account එකක් open කරගන්න පුළුවන් වෙයි කියලා. කොයිකටත් ඔයා දෙමාපියෙක් යන එක තමයි වඩාත්ම සුදුසු වෙන්නේ. හරි ඉතින් ඔයාලට සම්පත් බැංක් එකෙත් අන්න ඒ විදිහට teen account එකක් හදාගන්න පුළුවන්. ඉතින් ඊළඟට අපි යන්නේ DFCC බැංක් එකේ teen account එක ගැන කතා කරන්න. මෙතනදී මෙයාලා debit card එකක් දෙනවා කියලා කියනවා. ඉතින් මේ debit card එකේ දවසකට රුපියල් 5000ක withdraw ගන්න පුළුවන්. ඒ වගේම online transaction කරන්න පුළුවන් up to 25000 කියන්නේ රුපියල් 25000ක් දක්වා online transaction කරන්න පුළුවන්. සල්ලි එහා මෙහා යවා ගන්න පුළුවන්. ඉතින් SMS alert එකක් හම්බ වෙනවා parents ලට. ඒ වගේම e-statement එකක් හම්බ වෙනවා. කියන්නේ ඔයාලට passbook එකක් හම්බ වෙන එකක් නැහැ මෙතෙන්දී. ඉතින් interest rate එකක් තියෙනවා කියලා කියනවා හොඳ. ඔයගේ දේවල් ටිකක් තියෙනවා. ඉතින් මෙතන minimum deposit එක රුපියල් 1000ක් කියලා තියෙනවා. ඒ කියන්නේ ඔයාලට 18 වැඩියෙන් තියෙන්න ඕනේ මේ account එක open කරන්න. ඒ වගේම ශ්‍රී ලංකා රුපියල් සෙලින් account එක open වෙනවා. account opened by parent or guardian කියලා තියෙනවා.
ඒවගේ මෙතින් තියෙනවා අවුරුදු 16ක් 18ක් අතර කට්ටියට එයාලටම තනියෙන් ගිහිල්ලා account එක open කරගන්න පුළුවන් කියලා තියෙනවා. ඒ වගේම debit card එකක් හම්බ වෙනවා joint account allow කරන්න නැහැ කියලා තියෙනවා. ඒ වගේම document ඉල්ලනවා එයාලා මෙතනින් ඉතින් මේ document වලට bank එකකින් ගන්න පුළුවන්. ඒ වගේම වාගේ birth certificate එක ඕනි. ඒ වගේම වාගේ දෙමාපියන්ගේ identity card copy එක ඕනි. ඉතින් ඔයාලගේ address එක proof කරන්න මෙතන document එකක් ඉල්ලනවා. ඒකට වාගේ light bill වතුර bill අරන් යන්න පුළුවන්. ඉතින් digital banking service එක අපිට හම්බ වෙනවා SMS alert එක. ඉතින් ඒ දේවල් මෙතනින් තියෙනවා. ඉතින් DFCC bank එකේ teen account එක ගැන අන්න ඒක තමයි අපිට කියන්න තියෙන්නේ. ඉතින් ඊළඟට අපි කතා කරන්න යන්නේ BOC bank එකේ teen account එක ගැන. ඉතින් මේක 14 plus account එකක්. අවුරුදු 14ට වැඩි වෙන්න ඕනේ මේක හදන්න. ඉතින් මෙතනත් අපිට හලා ගන්න පුළුවන් ඒ වගේම සිද්ධි ටිකක් debit card එකක් හම්බ වෙනවා. එතකොට smart online banking facility එක හම්බ වෙනවා B app එක හරහා. ඒ වගේම smart passbook එකක් මෙතනදී හම්බෙන්නේ. ඒ කියන්නේ අපට බැංකු පොතක් හම්බෙන්නේ නැහැ කියන එක. ඉතින් ඒ වගේම මෙයාලා මෙතන ගහලා දෙනවා අවුරුදු 18 සම්පූර්ණ වුණාම මේ account එක youth saving account එකක් විදිහට open වෙනවා කියලා. ඉතින් මේක හදන්න ඕනේ documents ටික වාට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. birth certificate එක ඕනි. original birth certificate එක ඕනි. ඔයාගේ ඔරිජිනල් උපන්න සාතිකය ඕනි. ඒක ඕනි. ඒ වගේම parent ලගේ identity card එකේ copy එකක් ඕනි. ඒ වගේම අවුරුදු 16ක් 18ක් අතර නම් ඔයාලට තනියෙන් හදාගන්න පුළුවන්. මොකද අවුරුදු 16 දී ඔයාලට identity card එකක් හම්බ වෙන හින්දා. ඉතින් මෙතනදිත් ඔයාලට light bill එකක් හෝ වතුර bill එකක් වගේ දෙයක් ගෙනියන්න වෙනවා. ඔයාගේ address එක තහවුරු කරගන්න. ඉතින් ඒ වගේම මෙයාලා දෙන application මෙතනදී fill කරන්න ඕනි. ඉතින් terms and condition වල මෙන්න මේ වගේ දෙයක් තියෙනවා. ඔයාලට පුළුවන් ගිහිල්ලා කියවන්න. මම මේ හැම එකේම links අනිවාර්යයෙන්ම description එකේ දාලා තියෙනවා. ඔයාලට පුළුවන් මේ links වලට ගිහිල්ලා මේ website ටික refer කරලා මොනවද ඔයාලට හරියනම දේවල් කියලා හොයාගන්න. ඉතින් ඊළඟට අපි කතා කරන්නේ Dotcom Teen account කියන මෙන්න මේ commercial bank එකේ තියෙන teen account එක ගැන. ඉතින් මේක නම් ටිකක් ප්‍රසිද්ධ teen account එකක්. මොකද මට මතකයි මේක ගැන advertisement එහෙම ගියා TV එකේ එහෙම. ඉතින් කොහොම හරි මම commercial bank එකෙත් මෙන්න මේ විදිහේ account එකක් හදාගන්න ගියා. ඒ කට්ටිය මගෙන් අනවශ්‍ය විදිහට ප්‍රශ්න අහන්න ගත්තා. ඉතින් මට එපා වුණා ඒක. ඉතින් මට මතක විදිහට මගෙන් ඇහුවා drop shipping කරන්න ඉන්නවා හරි මොකක් හරි එකක් ඇහුවා. මම කිව්වා මම හිතුනොත් කරනවා කියලා. ඊට පස්සේ යාලා එකට එක එක ඒවා කියන්න ගත්තා. ඊට පස්සේ මට එපා වෙලා මම ආවා. ඉතින් ඔන්න ඕකින්ද මම .com teen account එකක් හැදුවේ නැහැ. කොහොම හරි ඔයාට මේ account එකක් හදාගන්න පුළුවන්. වැඩි කතා කරන්න යන්න නැතුව හුන් කියලා shape වෙලා මෙන්න මේ account එක හදාගන්න පුළුවන්. ඉතින් මේ account එකත් සෑහෙන්න හොඳයි. ඉතින් මේකේ highlights ටික ගැන මෙන්න මේ විදිහට තියෙනවා. ඒ ටික නම් එච්චර වැඩක් නැහැ. ඒ වගේම ඔයාලට මේකේ account එකේ loan ගන්න පුළුවන් කියලා තියෙනවා. හැබැයි education purpose වලට. ඉතින් අන්න ඒ වගේ වැදගත් දේවල් මේකේ තියෙනවා. පොඩ්ඩක් ගිහිල්ලා බලන්න. ඉතින් අපිට මෙතන online banking facility එක SMS alert ඒ වගේ දේවල් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් maximum balance. ඒ කියන්නේ ඔයාගේ account එකේ තියෙන්න පුළුවන් maximum balance එක රුපියල් 2,50,000ක් විතර මෙන්න මේ විදිහට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ඉන්ට්‍රස්ට් එක monthly add වෙනවා කියලා තියෙනවා. ඉතින් ඒ වගේ දේවල් ටිකක් මෙතන තියෙනවා. ඉතින් අනෙක් බැංකු වල තියෙනවට වඩා විශේෂත්වයක් තියෙනවා. මේක ඔයාට අවුරුදු 10ක් 18ක් අතර වයසක ඉන්න කෙනෙක්ට උනත් මේක හදා ගන්න පුළුවන්. ඉතින් අනිත් ඒවා පටන් ගන්නව 13න් හරි 14න් හරි. ඉතින් මේකේ 10ෙම පටන් ගන්නවා ඔයාට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් අවුරුදු 10ත් 16ත් අතර කෙනෙක් නම් ඔයාට සිද්ධ වෙනවා ඔයාගේ දෙමාපියෝ එක්කන් ගිහිල්ලා මේ account එක හදන්න. 16ත් 18ත් අතර identity එක තියෙන කෙනෙක් නම් ඔයාලට පුළුවන් තනියම ගිහිල්ලා මේ account එක open කරන්න. ඉතින් document ඉල්ලන්නේ මෙන්න මේ දේවල් ටික. ඉතින් මම මේ mandate කියන එක ගැන සෑහෙන හෙව්වා. මම ඇත්තටම confuse වුණා මොකද්ද මේ mandate කියන්නේ කියලා. ඉතින් මම ඒ ගැන අයියා කෙනෙක්ගෙන් අහුවා. ඉතින් ඒක ගැන කියනකොට ඉතින් ඒක ගැන එච්චර worry වෙන දෙයක් නෙවෙයි. කට්ටිය එහෙන් දෙන document එකක් තමයි අපිට fill කරන්න දෙන්නේ. ඉතින් ඒක ගැන එච්චර හිතන්න එපා. ඊට පස්සේ අපිට KYC form මේවත් ඒ කට්ටිය දෙනවා. ඉතින් ඒ වගේම අපිට මෙතන postal identity card එකක් ඉල්ලනවා. අපේ ඒ කියන්නේ ඔයාගේ පවා ඔයාට identity card එකක් නැත්නම් ඔයාට postal identity card එකක් මෙතන හදා ගන්න වෙනවා. ඉතින් ඒක කියනවා. ඉතින් ඒක ඔයාට හරියට මෙයාට call කරලා මෙතන call center එකේ number එක තියෙනවා. call කරලා පොඩ්ඩක් අහගන්න පුළුවන්. හරියටම මේ postal identity card එක ඕනිමද ඒ වගේ දෙයක් පොඩ්ඩක් අහන්න පුළුවන්. ඊට පස්සේ address verification document එකක් තියෙනවා. ඒ කියන්නේ light bill එකක් වතුර bill එකක් වගේ දෙයක්. ඉතින් ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ දේවල් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේක මිනිමම් ඩිපොසිට් එක රුපියල් 1000ක් විතර පෙන්වනවා. කියන්නේ ඔයාලට රුපියල් 1000ට වැඩියෙන් තියෙන්න ඕනේ මේ account එක open කරද්දි. ඉතින් ඔයාලට දවසකට රුපියල් 20000ක් දක්වා මේකේ withdraw ගන්න පුළුවන් ATM වලින්. ඉතින් අන්න ඒක තමයි මෙන්න මේ .com teen account එකේ තිබ්බ විස්තර ටික. හරි ඉතින් අද මේ වීඩියෝෙන් කතා කරේ
අවුරුදු 10ට අඩු කට්ටියට හදන්න පුළුවන් ටීන් accounts ගැන. ඉතින් මම හිතනවා මේ වීඩියෝ ඔයාලට සෑහෙන ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඉතින් ඔයාගේ business එකට ඔයාගේ online business එකට එහෙම නැත්නම් physical business එකට මොකක් හරි income එකක් එන ඔයාගේ business එක සාර්ථක වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඉතින් අය වගේම channel එක subscribe කරන්න අනිවාර්යෙන්ම මොකද ඔයා මට සෑහෙන වටිනවා. ඉතින් මේ වීඩියෝ ඔයාගේ යාළුවන්ටත් වටී කියලා හිතනවා මතක ඇතුව share කරන්න. ඉතින් ඉස්සරහටත් මගේ channel එකේ මේ වගේ videos ගොඩක් එන්න තියෙනවා. ඉතින් අනිවාර්යෙන් channel එක subscribe කරලා තියාගන්න. notification එක click කරලා තියාගන්න. එහෙනම් අපි හම්බෙමු අලුත් වීඩියෝ එකකින්. ඔයාලා හැමෝටම සුබ දවසක්.